රූබික් කැටය. හංගේරියානු ජාතික මහාචාර්ය අර්නෝ රූබික් මේ කැටය නිර්මාණය කරලා තියෙනවා. කුඩා ගණක 27කින් සමන්විත ගණකයක් නිර්මාණය කර එහි පැති හයට වර්ණ හයක් ආලේප කරලා තියෙනවා. මෙහි වර්ණ රටාවල සංයෝග රැසක් ඇති බව ඔහුට වැටහුණා. විස්මජනක ප්‍රහේලිකාවක්, විනෝදාංශ උපකරණයක් තමා අතින් නිර්මාණය වී ඇති බවත් ඔහුට වැටහුණා. 1975 දී මේ නිමැවුමට අයදුම් කළ පරිදි පේටන්ට් බලපත්‍රය ඔහුට ලැබුණා. මේ කැටය ඔහු මුලින්ම නම් කළේ මැජික් කැටය කියලා. පසුව මේ ජාත්‍යන්තරයට ගෙන ගිය විට මුල් නිර්මාපකයාට ගරු කරමින් රූබික්ස් කියුබ් යනුවෙන් එය නම් කළා. වේගයෙන් ලොව පුරා ව්‍යාප්ත වූ මේ කිලිබඩුව හුදෙක් ළමයින් මෙන්ම වැඩිහිටියන් අතරද ජනප්‍රිය වුණා.